අද මා පැමිණ සිටින්නේ ඓතිහාසික දිඹුලාගල ආරණ්‍ය සේනාසනය වෙතටයි. අද මා ඔබ වෙත ගෙනෙන්නේ මාතර ශ්‍රී කිතලගමුවේ ශ්‍රී ලංකාර නාහිමියන් පිළිබඳ කෙටි විස්තරයකි. 1995 වර්ෂයේ මැයි මස 27 වෙනිදා හුරෙරු ත්‍රස්තවාදී විසින් උන්වහන්සේ වෙඩි තබා ඝාතනය කරන ලදී. මේ ඔබට පේන්නේ ඔය සයිඩ් එකෙන් පේන්නේ ඔය මං අත පෙන්නන්නේ ඒ වෙඩි වැදුණු දර්ශන තමයි. ඒ තරම් වෙඩි ප්‍රහාර එල්ල වෙලා තියෙනවා මේ වාහනයට. මේ උන්වහන්සේට මේ වාහනය රණසිංහ ප්‍රේමදාස මැතිතුමන් විසින් දීපු වාහනයක්. මේ ඔය මේ පේන්නේ ඒ වෙඩි වැදුණු ඒ තරම් වෙඩි වර්ෂාවක් උන්වහන්සේට LTTE විසින් ප්‍රහාරය කරන ලදී. ඉතින් අද වෙනතුරු ඒ දිඹුලාගල තමයි මෙතරම් දියුණුවක් ලබා ඇති විහාරස්ථානය. එහෙමනම් මා ඔබෙන් මේ කෙටි පණිවිඩයෙන් සමුගන්නවා. එහෙනම් මගේ චැනල් එකේ නම වටපිට සටපට. ස්තුතියි.